ආයිබවන් කාලින ප්‍රවෘත්ති වාර්තාකරණයේ ප්‍රමුඛයා හරිද හරියටම කියන සියත උදෑසන ප්‍රවෘත්ති විකාශයේ සමගින් මම අනුරාධා රණසිංහ ප්‍රථමයේ නවදහනේ පුවත් සිරස්තල වෙත මන්කි ෆොක්ස් ආසියාවටත් පාකිස්තානයෙන් ආසාදිතින් තුන්දෙනෙක් සිඩ්නේටත් පැතිරෙයි කැලිෆෝනියාවේ අපචලයේත් මන්කි ෆොක්ස් කන්නෝන උනහම ලෙල්ල පිටින්ම පොල්ගෙඩිය ගිලින්න පුළුවන් නැවක් උනත් කාගෙන කාගෙන යන්න පුළුවන් අපේ කම්බ හොරු ගැන අද ටෙලිවැකියෙන් දැන් අවධානය දේශීය පුවත් වෙත මන්කිපොක්ස් වෛරසය ගෝලීය වසංගතයක් ලෙස නම් කිරීමත් සමග ලොව රටවල් කිහිපයකින්ම රෝගීන් වාර්තා වී තිබෙනවා පාකිස්තානයෙන් සහ ස්වීඩනයෙන්ද රෝගීන් වාර්තා වී ඇති බවයි විදෙස් මාධ්‍ය වාර්තා කළේ ඒ අනුව පවතින තත්ත්වය හමුවේ ශ්‍රී ලංකාව තුළ වෛරස ව්‍යාප්ත වීම වැළැක්වීම සඳහා නිසි ආවේක්ෂණ ක්‍රමවේදයක් සකස් කළ යුතු බවයි සෞඛ්‍ය අංශ අවධාරණය කරන්නේ. ගෝලීය වසංගතයක් ලෙස නම් කර ඇති මන්කිපොක්ස් හෙවත් වඳුරු උණ වෛරසය ආසාදිත රෝගීන් ලොව රටවල් කිහිපයකින්ම වාර්තා වී තිබෙනවා. මෙම වෛරස් ප්‍රභේදය වේගෙන් ව්‍යාප්ත වන බවයි සෞඛ්‍ය අංශ පෙන්වා දෙන්නේ. මන්කිපොක්ස් ආසියාවටද තර්ජනයක් එල්ල කරමින් පාකිස්තානයට ඇතුළු වී තිබෙනවා. එරටින් ආසාදිතයින් තිදෙනකු වාර්තා වී ඇති බවයි එරට සෞඛ්‍යංශ උපුටා දක්වමින් විදෙස් මාධ්‍ය වාර්තා කළේ. සෞදි අරාබියේ සිට පාකිස්තානයට පැමිණි පුද්ගලින් තිදෙනකු පරීක්ෂා කිරීමෙන් අනතුරුවයි ඔවුන් වෛරස් ආසාදිතයින් බවට හඳුනාගෙන ඇත්තේ. එසේම ස්වීඩනයෙන්ද මන්කිපොක්ස් ආසාදිතයකු වාර්තා වී තිබෙනවා. මෙම වෛරසය අමරිකාවේ කැලිෆෝනියා ප්‍රාන්තයේ සැන් ෆ්‍රැන්සිස්කෝ නගරයෙන්ද සොයාගෙන තිබෙනවා. එම ප්‍රාන්තවල අපචලයේ ලබාගෙන සිදුකළ සාම්පල පරීක්ෂණයකදී වෛරසය සොයාගෙන ඇති බවයි විදෙස් මාධ්‍ය වාර්තා කළේ. මේ වන විට කොංගෝ රාජ්‍යයේ පුත්කලින් 450 දෙනෙකු පමණ මන්කිපොක්ස් වෛරසය ආසාදිනේ වීමෙන් ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. සමස්ත ආසාදිතයින්ගේ සංඛ්‍යාව 14,000කට අධිකයි. හද උණ, සමහිතුවාල, හිසරදේ සහ මස්පිටු වේදනාව මෙහි රෝග ලක්ෂණ ලෙස හැඳින්වෙනවා. මේ අතර මන්කිපොක්ස් වෛරසය මෙරටට ඇතුළු වීම වැළැක්වීම සඳහා නිසි ආවේක්ෂණ ක්‍රමයක් සිදු කිරීම අත්‍යවශ්‍ය බවයි සෞඛ්‍යංශ අවධාරණය කරන්නේ. මේ මොහොතේදී වැදගත්ම කාරණේ බවට පත් වෙන්නේ මේ ගුවන්තොටුපොළ සහ වරාය ආශ්‍රිතව මේ රෝගීන් හෝ රෝග ලක්ෂණ සහිත හෝ සැකකටයුතු පිරිස් පරීක්ෂා කිරීම සඳහා හඳුනා ගැනීම සඳහා තියෙන ආවේක්ෂණ ක්‍රියාවලිය ශක්තිමත් කිරීම. අනිත් පැත්තෙන් ජනතාවට අපිට දෙන්න තියෙන පණිවිඩය තමයි සෞඛ්‍ය අමාත්‍යාංශය මේ සම්බන්ධයෙන් ඉදිරිපත් කරන නිවේදන අනුගමනය කරමින් අවධානයෙන් සිටීම වැදගත් වෙනවා. මේ මන්කිපොක්ස් රෝගී තත්ත්වය මුල් අවස්ථාවේ හඳුනා ගැනීම සඳහා PCR පරීක්ෂණ ඉතා වැදගත් වෙන නිසා දැනට අවභාවිතා වන අතිවිශාල මුදලක් ගෙවන ලංකාවට ගෙනල්ලා ප්‍රයෝජනට නොගන්නා ඒ යන්ත්‍ර සූත්‍ර නිසිපරිදි ක්‍රියාත්මක කළා රෝගය රටට ඇතුළත් විය හැකි මර්මස්ථානවල සුපරීක්ෂාකාරී වෛද්‍ය පරීක්ෂණ සහ අධීක්ෂණ කිරීම සඳහා උපදෙස් දීමේ වගකීමක් සෞඛ්‍ය අමාත්‍යාංශය සතු වෙනවා. දූෂණය, වංචාව, නාස්තිය, අක්‍රමිකතා සහ අකාර්යක්ෂමතාව ගැන රටට ඇත්ත කියන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන්. අද ලියන්නේ 558 වැනි ටෙලිවැකිය. කොහොමද තායිලන්තයේ නේද? අපට පසුපසින් සිටි තායිලන්තය අද අපව පසුකර ගිහිල්ලා බොහෝ කල් නේද? හුඟක් දුර ගිහිල්ලා තියෙන්නේ තායිලන්තය. හොඳේ ආර්ථික වශයෙන්ුත් නීතිමය වශයෙන්ුත් අපිව පහු කරලා ගිහිල්ලා තියෙන්නේ. දැක්කද අගමැතිට වෙච්චි දේ? තායිලන්තයේ අගමැති හොඳේ තායිලන්තයේ අගමැති ශ්‍රෙත්තා ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව උල්ලංඝනය කළා කියලා තීරණය කළා. හරිද? අධිකරණයේ ශ්‍රෙත්තාව අගමැතිකමින් ඉවත් කළා. ශ්‍රෙත්තා ඇත්තටම මොකද කරලා තියෙන්නේ? ඒක අරන් බලමුකෝ නේද? අල්ලස් චෝදනාවකට සිරදඬුවම් විඳපු, ඒ කියන්නේ වැරදිකාරය වෙලා දඬුවම් විඳපු නීතිඥයෙකුව කැබිනට් මණ්ඩලයට පත් කරලා. හොඳේ අල්ලස් චෝදනාවකට වැරදිකරුවෙක් වෙලා සිරදඬුවම් ලැබූ නීතිඥයෙකුව කැබිනට් මණ්ඩලයට පත් කරලා. හරිය මෙහෙනම් ඉතින් මේ හිරේන්ට ඕන අය ඕන තරම් නේද? ඒව ඇතුලේ ඉන්නවා. ඊළඟට මේ ඇඟ බැඳපු උන්දලත් ඇමතිලා හැම නේද? ඊළඟට කප්පම් ගත්තු අයත් ඉන්නවා නේද? අපිට ඉතින් එහෙම ලැජ්ජාව කියලා එකක් ඇත්තෙම නෑනේ නේද? මේ නිසා ඇත්තටම මේ තායිලන්ත අධිකරණය ආචාර ධර්ම නීති කඩ කළා කියලා හරිද අගමැතිට යන්න කිව්වා. තනතුරෙන් ඉවත් කළා. හොඳේ ඔය බැංකොක් වල තියෙනවා
ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා අධිකරණයක් හරිය මේ අධිකරණයේ විනිශ්චකාරවරුන් නව දෙනාගෙන් පස් දෙනෙකුම මේ විනිශ්චයේදී මොනවද දන්නවද සඳහන් කරලා තියෙන්නේ දඬුවම් ලැබූ අයකුව කැබිනට් මණ්ඩලයට පත් කිරීමෙන් දැන දැනම අගමැතිවරයා සදාචාර විරෝධී ක්‍රියාවක නිරත වෙලා තියෙනවා දඬුවම් ලැබපු කෙනෙකුව කැබිනට් මණ්ඩලයට දැන දැනම පත් කරපු මේ අගමැතිවරයා සදාචාර විරෝධී ක්‍රියාවක නිරත වෙලා තියෙනවා කියලා නේද මෙහෙම බැලුවම ලංකාවේ සදාචාර විරෝධී ක්‍රියාවල ලිස්ට් එක ඇහුවොත් hina යනවා නේද හරි මේ තීන්දුවෙන් පසු තායිලන්ත අගමැතිවරයා මොනවද මාධ්‍යට කිව්වේ ඒකනේ වැදගත් නේද මම අධිකරණ තීන්දුව පිළිගන්නවා මම අධිකරණ තීන්දුව පිළිගන්නවා අගමැති ලෙස මම උපරිමයෙන් කටයුතු කළා දැන් ඉතින් අලුත් අගමැති කෙනෙකු පත් කරගත යුතුයි ඔහු මාගිය මාර්ගයේම යයිද කියන්ට මා දන්නේ නැහැ ඔන්න ඔච්චරයි කිව්වේ හරිද දැන් මෙහෙ එහෙම වුණා නම් එහෙම මෙහෙම වුණා නම් හත්තිලව්වේ මොන જાතියේ කතා අහන්න වෙයිද නේද දැන් ඔය පහුගිය කාලෙත් අහන්න උනේ ඒ જાතියේම කතානේ නේද පාර්ලිමේන්තුව උත්තරේ ඉතරයි බලය තියෙන්නේ අපිට බලය තියෙන්නේ කැබිනට්ටුවට මුදල් බලය තියෙන්නේ පාර්ලිමේන්තුවට නේද අපේ බලයට අත තියන්ටෙන්ට එපා නීති හදන්නේ අපි අපේ ගම්වල භාෂාවෙන් කියනවනම් හුඟා පොරටෝක් ඇහිච්ච කාලයන්නේ පහුගිය කාලේ නේද හැබැයි ඉතින් ওই දේශපාලනඥින්ගේ සියලු ඔය ලොකු කතා උද්දච්ච කතා හමුවේ අපේ ගරු අධිකරණයත් ওই පහුගිය දා දීපු අර මැක්කන්ට පලිබෝධනාශකයක් වගේ ඉසපු සමහර උත්තර අමතක කරන්න බෑ සමහර තීන්දු අමතක කරන්න බෑ නේද ඓතිහාසික තීන්දුවක් ලැබුණනේ ඔවුනේ අර රට ගොඩ ගන්න රට ගොඩ ගන්න පැන්නයි කියලා රටටම කිව්ව මිනිස්සුට හරින්ටයි නේද ඒ දෙන්නටම හරි අපූර්ව තීන්දුවක් දුන්නනේ ගරු අධිකරණයේ නේද දැන් ඔය අපූර්වට ගරු අධිකරණයේ හමුවේ දන නැහුවේ නේද ඈ රටක් ඉස්සරහට යන්න නම් පුද්ගලීන් වැදගත් නෑ තනි තනි පුද්ගලීන්ට කරන්න පුළුවන් කතා වැදගත් නෑ තනි තනි පුද්ගලීන්ට අහවල් එක කරන්න පුළුවන් මේක පුළුවන් අනිත් එක කරන්න පුළුවන් කියන කතා පිළිගන්ටත් එපා හොඳේ ඔව් එහෙම පිළි අරගෙන ඇනිච්ච හැටි ආයි අමුතුවෙන් මතක් කරන්න ඕනේ නෑනේ නේද රටක් නම් ඒ රට නීතියට යටත් විය යුතුයි හොඳේ සියලු දෙනා නීතියට යටත් විය යුතුමයි සමට ඉහලින් ක්‍රියාත්මක විය යුත්තේම නීතිය එහෙම වුණාම ওই දේශපාලන ගේම් අහවර කරන්න පුළුවන් හොඳේ සිංගප්පූරුවේ ලී ක්වාන් යූ වරක් ප්‍රකාශ කළා අප සිංගප්පූරුව ගොඩනැගුවේ නීතිය අංක 1ට තබා ගනිමින් අප සිංගප්පූරුව ගොඩනැගුවේ නීතිය අංක 1ට තබා ගනිමින් අප සියලු දේ හරියටම විගණනය කළා මේවට විරුද්ධ වන්නන් කම්බහොරු අපි වුණා අයින් කළා කියලා කිව්වා. හරිද? මේ විදිහට කිව්වේ සිංගප්පූරුවේ ලී ක්වාන් යූ. අදටත් සිංගප්පූරුවක් ගැන සිහින කතා කියන අපේ පාලකීන්ගෙන් වැඩි පිරිසක් දූෂිතයින්. හරිය? අප ආයේ අලුතින් ඒක මතක් කරන්න ඕනේ නෑනේ නේද? ඔය දෙගොල්ලෝ තුන්ගොල්ලෝ හතරගොල්ලෝ පාර්ලිමේන්තුවේදී මොන තරම් එකිනෙකාට හොරා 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 කියාගෙන තියනවද නේද? ඒ වුණාට අද ඡන්දයක් ලං වෙනකොට මැතිවරණයක් ලං වෙනකොට නේද සදාචාරය කියන අකුරු පහ අහලගම් හතකවත් නැති සෙට් එකක් මේ හරිද මේ පාරත් ඔය ආයේ එක එක විදිහට අර පක්ෂයට මේ පක්ෂයට අතනින් මෙතනට මෙතනින් අතන්ට නේද දවස ගානේ සන්දාන ගත වෙනවා මේ දවස්වල එක එක පක්ෂවලට හේතු වෙන සෙට් එක දිහා හොඳට බලන්න හොඳට ඇස් ඇරලා බලන්න හරිද අර කලකදි රහලු කලකදි වහ වෙනවාලු නේද ඒවා අපි පැත්තකින් තියමුකෝ ඔය මේ දවස්වල රට ගොඩ ගන්න අරහෙට එකතු වෙනවා නේද මෙහාට එකතු වෙන ඒ සියලු දෙනාම මතක තියාගන්න එක අවස්ථාවක මේ ලක් මාතාවගේ රුධිරයේ උරා බීපු මිනිස්සු කියලා හොඳේ මේ අයට හෙට දවසෙත් මේ රට බාර දුන්නොත් හරිය හෙට දවසෙත් බාර දුන්නොත් දරුවන්ට අනාගතයක් නැති වෙනවා කියන එකත් මතක තියාගන්න හොඳේ ඔබ අපේ රටේ මැතිවරණ ඉතිහාසය ආයි මතක් කරගන්න මහා මැතිවරණවලදී ජනාධිපතිවරණවලදී විවිධ සන්දාන නිර්මාණය කරගන්නේම දූෂිතයින් හොරුන්. හොඳේ කාලයක් එක පැත්තක ඉඳලා රට කාලා ආයේ ඊළඟ වතාවේ අනිත් පැත්තට පයනවා. හරිය. දැන් අපට හොඳටම මතකයි කාලාන්තරයක් තිස්සේ ඇහිච්ච වචනයක් තමයි මහ බැංකු හොරා කියන එක. ඊළඟට ඇහුණා සීනිබදු හොරු කියන එක. ඊළඟට ඇහුණා සුදුලූණු බදු හොරුන් නේද? ඒකම ඊට පොඩ්ඩක්
ළඟින් ඇහුණා පොහොර නැවෙන් හොරා කාපු කතාව නේද? ඊට පස්සේ 2015 විතර අපිට මතකයි අර හාල් පිටරටින් ගෙනල්ලා බිලියන 15ක විතර අලාභයක් කරලා ගහපු ගැහිල්ල නේද? එතකොට ජාතික දේපල විකුණන් කන එක. දියර පෝරවලිනුත් ගැහුවනේ ආන් ඒ ගහපු ගැහිලි. එතකොට ඉතිහාසයේ වැඩිම ණය අරන් තියෙන ඇමරිකානු ඩොලර් බිලියන 15,000ක් මේ අවුරුද්දක් දෙකක් ඇතුළත. හරිද? එහෙම ණය අරගෙන කරපු දේකුත් නැති බව නිරන්තරයෙන්ම ওই දෙගොල්ලොම කියාගත්තා. හොඳේ තුන්ගොල්ලොම හතරගොල්ලොම කියාගත්තා. ඒ විතරක් නෙමේ. ගරු අධිකරණයේ ආර්ථික ඝාතකීන් කියලා නම් කළ අපරාධකාරීනුත් මේ කණ්ඩායම් දෙක තුන අතර බෙදිලා යනවා හරි අපූර්වට නේද? රට ගොඩ ගන්න ආයේ චාන්ස් එකක් ඉල්ලනවා. හරිය? මේ අයට කන්ට ඕන වුණාම මතක තියාගන්න ලෙල්ල පිටින්ම, හරිය? ලෙල්ල පිටින්ම පුල් ගෙඩියම ගිලින්න පුළුවන්. නැව්පවා ගිලින්න පුළුවන් සෙට් එකක් මේ ඉන්නේ කියලා. හරිද? අනික මෙයාලා වේදිකාවල අපට පේන්න ගහගත්තට ඇත්තටම ඉතින් යාළුව වෙන්න එපායි නේද? ඒ නිසා සියලුම දේශපාලනඥින් අගමැතිගේ ජනාධිපතිගේ සිට නීතියට යටත් කළ යුතුමයි. ඔන්න කරනවා නම් සිස්ටම් චේන්ජ් එක. හරිය? එහෙනම් ඉතින් ලක්මාතාවගේ අන්තිම රුධිර බිඳුවත් මැක්කන්ට උරාබොන්ට දෙනවද කියලා කල්පනා කරන්න කියලා අද ටෙලිවැකිය අවසන් කරනවා. ඒත් සමගින් උදැසන ප්‍රවෘත්ති විකාශය නිමාවට පත්වනවා. යලිත් හමුවෙමු දහවල් ප්‍රවෘත්ති විකාශය සමගින්. ඔබට සුබ දවසක්.